තෙරුවන් සරණයි. සම්මා සම්බුද්ධත්වයේ වටිනාකම ලොවට පසක් කර දෙමින් සදහම් කිරණින් ලොව නැහැවී ගිය උතුම් ඉල් පොහෝ දිනය අදයි. ආගමික සහ ශාසනික වශයෙන් වැදගත් සිදුවීම් රැසක් ඉල් පොහෝ දින සිදු වී තිබෙනවා. එනම් බුදුන් වහන්සේගේ ප්‍රථම ධර්මදූත කණ්ඩායම ලෙස රහතන් වහන්සේලා 69ක් බොහෝ දෙනාගේ හිතසුව පිණිස ධර්මචාරිකාවේ යෙදුනේ අදවන් දිනකදී. ලෝක ධාතුව කම්පා කරමින් බුදු සසුනේ දකුණු අග්‍රශ්‍රාවක ධර්මසේනාධිපති මහා ප්‍රඥාලාභී භික්ෂුන් අතර අග්‍ර වූ සැරියුත් මහරහතන් වහන්සේ නාලක ගමේ තම මෑණියන්ගේ නිවසේදී පිරිනිවන් පෑවේ අදවන් ඉල් පුරපුන් පොහෝ දිනකදී. උරුවෙල් දනව්වේදී ආදිත්‍ය පර්යාය සූත්‍රයේ දේශනා කළ බුදුරජාණන් වහන්සේ උරුවෙල් කාශ්‍යප, නදී කාශ්‍යප, ගයා කාශ්‍යප යන තුන්බෑ ජටිලයන් දමනය කිරීමෙන් අනතුරුව ඔවුන් ඇතුළු 500ක් පිරිස බණ අසා පැවිදි වූයේ අදවන් දිනකදී. මෛත්‍රී බෝසතුන් ගෞතම බුදුරජාණන් වහන්සේගෙන් අවසන් නියත විවරණ ලැබීම ඉල් පොහෝ දිනක සිදු වී තිබෙනවා. බුදුන් වහන්සේ බරණැස ඉසිපතනාරාමේදී පස්වග මහණුන්ට ප්‍රථම ධර්මදේශනයේ පැවැත්වීමෙන් අනතුරුව ඔවුන් රහත් භාවයට පත්වීම සිදුව ඇතේද යසකුල පුත්‍රය ඇතුළු මිතුරන් 55 දෙනෙකු පැවිදිව රහත් භාවයට පත් වූයේද අදවන් පොහෝ දිනකයි. පසුවස් සමාදන් වූ භික්ෂූන් වහන්සේලා පසුවස් පවාරණය කරමින් කඨින පින්කම් මාලාව අවසන් වන්නේද ඉල් පුරපුන් පෝය මුල් කර ගනිමනු. ලක්දිව බුදුසසුන පිහිටුවීමෙන් අනතුරුව බුදුරජාණන් වහන්සේගේ දකුණු අකුධාතුව වැඩ සිටිනා ථූපාරාම චෛත්‍යයේ ඉදිකිරීම සඳහා අත්තිවාරාම යොදන ලද්දේද ඉල් පුන් පොහෝ දිනය මුල් කරගනිමිනි. සම්බුද්ධ ශාසනය සහ ලාංකීය බෞද්ධ ඉතිහාසයේ ඉල් පුරපුන් පොහෝ දිනේ මුල් කර ගනිමින් සිදු වී තිබෙන වැදගත් සිදුවීම් ආශ්‍රය කර ගනිමින් ඉතා වටිනා ධර්ම දේශනාවක් ගෙනෙනු ලබන්නේ බර්මින්ගහැම් ජේතවන විහාරයේ නායක ප්‍රධාන අතිපූජ්‍ය කැප්පෙටියාගොඩ ගුණවංශ ස්වාමීන් වහන්සේ විසිනුයි. තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ආරෝග්‍යා පරමාලාභා සන්තුට්ටි පරමන්දනං විශ්වාසා පරමාඥාති නිබ්බානම් පරමංසුකන්ති. කාරුණික වාසනාවන්ත පින්නතුනි, ඉල් පුරපසළොස්වක පොහොය නිමිත්තෙන් අද දවසේදී එම පොහොයේ වැදගත්කම පිළිබඳව ඔබ සැමදෙනාට කරුණු කීපයක් දේශනා කිරීමටයි බලාපොරොත්තු වන්නේ. පින්නතුනි, අපේ භාග්‍යවතුන් වහන්සේ මේ ඉල් පුරපසළොස්වක පොහෝ දිනය නිමිති කරගෙන විශේෂ සිද්ධීන් රාශියක් අපිට සඳහන් කරන්නට පුළුවන්කම තිබෙනවා. බුදු පියාණන් වහන්සේ තමන්ගේ මෑණියන්ට අභිධර්මයේ දේශනා කරලා උන්වහන්සේ ඒ විජම්බන තවතිසා දිව්‍ය ලෝකයේ 3 මාසයක් දේශනා කළා. මේ මිහිකත වෙත භූමිය වෙත වැඩමවන්නේ මෙවැනි පොය දිනයකදී. ඒ ඉල් පුරපසළොස්වක පොහොය දවසකදී මෛත්‍රී බෝසතාණන් වහන්සේ විවරණ ලබා ගන්නවා. එදා බුදුරජාණන් වහන්සේ සංකස්සපුරයට වැඩම කරාට පස්සේ ඒ නගරයේ සිටිය ප්‍රධානම සිටුවරයා තමයි සිරිවර්ධන කියන සිටුවරයා. මේ සිටුවරයාගේ පුත්‍රයා බුදුරජාණන් වහන්සේ හමුවට පැමිණිලා උන්වහන්සේගෙන් විවරණ ලබාගෙන පිරිස සමග පැවිදි දිවියට ඇතුළත් වෙනවා. ඒ පැවිදි දිවියට ඇතුළත් වෙලා උන්වහන්සේ බුද්ධ ශාසනයේ ධර්මය හදාරමින් භික්ෂුන් වහන්සේලා සමග ධර්මය බෙදා ගනිමින්
කටයුතු කරන අතරදී අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ වෙත චීවර දෙකක් පූජා කරනු ලබනවා. ඒ චීවර දෙක පූජා කරපු අවස්ථාවේදී බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා අනාගත කාලයේදී ජම්බුද්දීපයේ බරණැස් නුවර කේතුමති නගරයේ සිටින සංක කියන රජතුමාගේ පුරෝහිත බමුණා වන ඒ බ්‍රහ්ම පුරෝහිත බමුණාගේ පුතුණු කෙනෙක් වශයෙන්ොත් බ්‍රහ්මවතී කියන මෑණියන්ගේ පුතුණු කෙනෙක් වශයෙන්ොත් මේ මෛත්‍රී බෝසතාණන් වහන්සේ උත්පත්තිය ලැබලා සම්මා සම්බුද්ධත්වයට පත්වන බව දේශනා කරනු ලබන්නේ ඉල් පුරපසළොස්වක පොහෝ දිනයකදී. ඒ අතිනුත් අපිට මේ පොහොය දිනය වටිනාකමකින් යුක්ත බව සඳහන් කරන්නට ඕන. ඊළඟට අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ වස් කාලයේ පළවෙනි වස බරණැස ඉසිපතන මිගදායේ ගත කරලා පළමුවෙන්ම ඇතිවන භික්ෂූන් වහන්සේලා 69ට දේශනා කරනවා චරත භික්ඛවේ චාරිකම් බහුජන හිතාය බහුජන සුඛාය අත්තා හිතාය දේව මනුස්සාණං කියලා. සියලු දේව මිනිසුන්ගේ සුඛ විහරණය සඳහා ධර්ම දූතයේ සේවාවේ යෙදෙන හැටියට උන්වහන්සේ එදා භික්ෂූන් වහන්සේලා 69ට උගන්වලා උන්වහන්සේ චාරිකාවේ යොදවනවා. එක මගක එක භික්ෂූන් වහන්සේ නමක් ගිහිල්ලා දෙවි මිනිසුන්ගේ හිතසුව පිණිස ධර්ම දේශනා කළා. උන්වහන්සේ අවබෝධ කරගත් ඒ ශ්‍රී සද්ධර්මයේ දේශනා කරන්න කියලා බුදු පියාණන් වහන්සේ දා භික්ෂූන් වහන්සේලාට දේශනා කරනවා. බුදු පියාණන් වහන්සේ උරුවෙල් දනව්වට වැඩම කරලා ඒ නේරංජනා නදිය අසබඩ සිටිය උරුවෙල් කාශ්‍යප ගයා කාශ්‍යප නදී කාශ්‍යප කියන මේ තුන්බෑ ජටිලයන් දමනය කළා. ඒ අයට ධර්ම දේශනා කරන්නේත් ඉල් පුරපසළොස්වක පොහෝ දිනයකදී. ඉතින් ඒ අතින් කල්පනා කරලා බැලුවත් අපිට මේ ඉල් පුරපසළොස්වක පොහෝ දිනය ඉතාම වැදගත් පොහොය දිනයක් වශයෙන් සාසනික වශයෙන් අගය කරන්නට පුළුවන් වැදගත්කමක් තිබෙන පොහොයක් හැටියට සඳහන් කරන්න පුළුවන්කම තිබෙනවා. ඊළඟට විශේෂ වශයෙන්ම තේරවාද භික්ෂූන් වහන්සේලා වස් සමාදන් වෙලා වස්සාර මාසය ගත කළා. අවසාන චීවර මාසය තමයි මේ අවසන් පොය. චීවර මාසයේ අවසන් පොහෝ දිනය තමයි ඉල් පුරපසළොස්වක පොහෝ දිනය කියලා සඳහන් කරන්නේ. ඇසළ පොය දවසේදී පහුවදා භික්ෂූන් වහන්සේලා තේරවාද භික්ෂූන් වහන්සේලා ලෝකයේ සියලුම උපසම්පදා භික්ෂූන් වහන්සේලා වස් සමාදන් වීම සිදු කරනු ලබනවා. ඒ 3 මාසය ගත කරාට පස්සේ වප්පුර පසළොස්වක පොහෝ දිනේදී උන්වහන්සේලා මහා පවාරණය සිදු කළා. ඉන් පස්සේ ඉල්පුර පසළොස්වක පොහොය දක්වාම චීවර මාසය ලෙස සඳහන් කරනවා. බුදුදහමේ සඳහන් වන පින්කම් අතර ප්‍රධානම අටමහා කුසල් පින්කම වන කඨින චීවර පූජා පින්කම සිදු කර ගැනීමට හැකියාව ලැබෙන්නේ මෙන්න මේ මාසය ඇතුළත. ඒ මාසයේ ඉල්පුර පසළොස්වක පොහොය දිනයෙන් පස්සේ අපි කාටවත් කඨින චීවර පූජාවක් සිදු කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේ ඉල්පුර පසළොස්වක පොහොය දවස තමයි අවසාන කඨින චීවර පූජාවක් සිදු කරන්න පුළුවන්කම ලැබෙන පොහොය දිනය හැටියට සඳහන් කරන්නට ඕන. අනිත් පැත්තෙන් කල්පනා කරලා බැලුවෙන් පස්සේ අසල පොයදාට පසුවදා වස් සමාදන් වෙන්නට අපහසුතාවයක් ඇතුණු භික්ෂූන් වහන්සේලාට පෙරවස් සමාදන් වෙන්නට පුළුවන්කම ලැබෙනවා නිකිණි පුර පසළොස්වක පොහෝ දවසේදී. ඉන් පස්සේ උන්වහන්සේලා පවාරණය සිදු කරනු ලබන්නේ ඉල් පුර පසළොස්වක පොහෝ දවසේදී. ඉල් පුර පසළොස්වක පොහෝ දවසේදී වස් පවාරණය සිදු කරාට පස්සේ උන්වහන්සේලාට කඨින චීවර පූජාවක් සිදු කිරීමට පුළුවන් ශක්තියක් ලැබෙන්නේ නැහැ පසුවස් සමාදන් වීම නිසා. ඒ නිසා ඒ ඉල්පුර පසළොස්වක පොහෝ දවස පසුවස් සමාදන් වන භික්ෂූන් වහන්සේලා වස් පවාරණය සිදු කරන ලබන පොහොය දවස වශයෙන් සඳහන් කරන්න පුළුවන්කම තිබෙනවා. ඊළඟට ලංකාව ගැන කල්පනා කරලා බැලුවෙන් පස්සේ ශ්‍රී ලංකාවේ පළමුවෙන්ම මිහිඳු මහරහතන් වහන්සේ වැඩම කරලා
අනුරාධපුර මහමෙවුනා උයනේ ඒ තෝපාරාම ස්තූපය ඉදිකිරීමට ඒ භූමිය සකස් කිරීමට සුදුසු ස්ථානය පෙන්නුම් කරනු ලබන්නේ ඉල්පුර 15 පොහෝ දිනයකදී. මේ ආකාරයට කල්පනා කරලා බැලුවෙන් පස්සේ ශාසනික අතින් වැදගත්කමක් තිබෙන බුද්ධ ශාසනයේ වැදගත් සිදුවීම් රාශියක් සිදු වුණු පින්කමක් හැටියට මේ පින්කම් සිදුවන පොයක් හැටියට මේ පොය සඳහන් කරන්නට පුළුවන්කම තිබෙනවා. ඉතින් මේ අතින් කල්පනා කරනකොට බෞද්ධ පින්වත් පිරිස සෑම කෙනාම මේ කාල පරිච්ඡේදය තුල මේ පුර 15 පොහෝ දිනය තුල අපි ප්‍රාර්ථනා කරන්නේ සෑම දිනාටම යහපත් ජීවිතයක් ගත කිරීමට අද දවස පමණක් නෙවෙයි හෙට දවස පමණක් නෙවෙයි ජීවිතයේ පුරාවටම ඔබ සමදනාට සනසිරිදායකව සතුටින් සන්තෝෂයෙන් ජීවිතය ගත කිරීම තමයි මනුෂ්‍ය ජීවිතයක් ලබා තිබෙන ඔබ සමදනාගෙන් බලාපොරොත්තුව. ඒ නිසා පින්නතුනි අපේ ජීවිතයේ උතුම්ම දේ තමයි ආරෝග්‍ය පරමාලාභා කියලා අපි සඳහන් කරනු ලබන්නේ. බුදුරජාණන් වහන්සේ පෙන්වුම් කරන්නේ පින්නතුනි නිරෝගීමත් ජීවිතයක් ගත කිරීම තමයි උතුම්ම ලාභය හැටියට සඳහන් කරන්නේ. යම් කිසි කෙනෙක් අසනීප තත්ත්වයට පත් වෙනවා නම් ලෙඩක් දුකකට පත් වෙනවා නම් තමන්ගේ ජීවිත සාර්ථක කර ගැනීමට පුළුවන් ශක්තියක් ලැබෙන්නේ නැහැ. මේ කාල පරිච්ඡේදයේදී පින්නතුනි ලෝකේ පුරාම ඊටාම දරුණු වෛරස් රෝගයක් වශයෙන් පවතින කොරෝනා වෛරසය මේ ලෝකයේ පැතිරෙමින් මිනිසුන් මැරෙමින් මිනිසුන් අසනීප වෙමින් පවතිනවා. ඒ නිසා මේ රෝග තත්ත්වයෙන් මිදී යහපත් ජීවිත ගත කිරීමට නිරෝගීමත් ජීවිතයක් ගත කිරීමට අධිඨාන කරගන්න හැටියට මම විශේෂයෙන් මතක් කර සිටිනවා. ඒකම් පින්නතුනි සන්තුට්ටි පරමන්දනං සතුට තමයි සෑම කෙනෙකුට තියෙන උතුම්ම ධනය පින්නතුනි. මානසික සැනසෙල්ලක් උදා කරගෙන සතුටෙන් සන්තෝෂයෙන් තමන්ගේ ජීවිත ගත කරනවා නම් මෛත්‍රිය කරුණාව දයාව අනුකම්පාව පතුරවමින් තමන්ගේ සිත් තුළ තිබෙන යම්කිසි අකුසල කර්මයන් වන ඊර්ෂ්‍යාව ක්‍රෝධය වෛරය කියන මේ සිතුවිලි වලින් තුරන් වෙලා හොඳ මෙත් සිතුවිලි තමන්ගේ සිත් තුළ ඇති කරගෙන ජීවත් වෙනවා නම් ඒකත් බොහොම සතුටට සන්තෝෂයට හේතු වෙනවා. තමන්ගේ ජීවිතය සාර්ථක කර ගැනීමට ශක්තිය ලැබෙන බව කල්පනා කර ගන්නට ඕන. ඊළඟට පින්නතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා විශ්වාසා පරමාඥාති. විශ්වාසා පරමාඥාති කියලා සඳහන් කරන්නේ පින්නතුනි තමන් ආශ්‍රය කරන යාළු මිත්‍රාදී කල්යාණ මිත්‍රයන් තමයි තමන්ගේ ඥාතිවරයා බවට පත්වන්නේ නෑදෑයා බවට පත්වන්නේ. තමන්ට නොඑක ආකාරයට ඥාතීන් ඉන්නට පුළුවන්. තමන්ගේ සහෝදර සහෝදරයන් නැන්දල මාමල අයියලා අක්කලා ඒ වගේම බාප්පලා මාමලා සෑම කෙනෙක්ම ඥාතීන්. ඒ ලේ ඥාතීන්ටත් වඩා පින්නතුනි තමන් විශ්වාසවන්තව තමන්ගේ දුකේදී සැපේදී උදව් උපකාර කරනවා නම් ඒ පුජ්‍යලය තමයි නියම ඥාතිවරයා හැටියට අපේ බුදු පියාණන් වහන්සේ දේශනා කරනු ලබන්නේ. ඒ ඥාතිවරයාගේ විශ්වාසය උඩ කටයුතු කරනකොට කල්යාණ මිත්‍රයෙක් වශයෙන් ආශ්‍රය කරගෙන කටයුතු කරනකොට තමන්ගේ ජීවිතය සාර්ථකව පවත්වා ගැනීමට ශක්තිය උදා වන බව කල්පනා කර ගන්නට ඕන. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පින්නතුනි නිබ්බානම් පරමං සුඛං උතුම්ම සැපතවන්නේ පින්නතුනි නිර්වාණය අවබෝධ කර ගැනීමට උතුම් වූ චතුරාර්ය සත්‍යයන් අවබෝධ කරගෙන ලබා ගන්නා වූ උතුම්ම සැපතවන නිවන් අවබෝධ කර ගැනීම පින්නතුනි උතුම්ම සැපත හැටියට සඳහන් කරන්නේ නැවත උත්පත්තියක් සිදු නොවන සදාකාලික සැනසීමක් ලබා දෙන උතුම්ම සැපත තමයි අපි බුදුදහමේ උගන්වන්නේ නිර්වාණය කියලා. මෙන්න මේ නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට පෙරම් පුරන පුජ්‍යලයන් වශයෙන් ඔබ සමදනාම තමන්ගේ ජීවිත සාර්ථක කර ගැනීමට අධිඨාන කරගෙන හැටියට මතක් කරමින් සමදනාටම මේ සිදු කර ගන්නා සීල පුණ්‍ය ශක්තියින් වල බලයෙන් මේ ඉල්පුර 15 පොහෝ දිනයේදී ඔබ සමදනාටම ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයෙන් සිත සාන්තිය යහපත උදා වේවා. නිදුක් නිරෝගීව ජීවිත ගත කිරීමට ශක්තිය වාසනාව ලැබේවා. අපි බලාපොරොත්තු වන උතුම් වූ නිර්වාණය අවබෝධ කර ගැනීමට මේ සියලු පුණ්‍ය ශක්තියෙන් පාරමිතාවක් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න සෑම දිනාටම තෙරුවන් සරණයි.
My name is Ronald and I'm from the Atula Dasana Dhamma School. Today I'm going to talk about Thuparamaya. Thuparamaya is an ancient Buddhist monastery complex in Anuradhapura district, Sri Lanka. It is situated about 550 meters north of the Ruanwele Saya and near to the Abhyawewa tank. Thuparamaya is identified as the first historic stupa with a monastery established in Sri Lanka. The Thuparamaya stupa is part of two groups of historical monuments in Sri Lanka, Atamasthana and Solasmasthana. The history of the Thuparamaya shrine is going back to the pre-Christian era, following the introduction of Buddhism to the country by Arahan Mahinda Thera. King Devanampiyathissa built the Thuparamaya stupa on this site as the first Buddhist structure in Sri Lanka. Work first started on the stupa on POYA Day. It is believed that the right collarbone of the Buddha has been enshrined in this stupa. At the end of the 10th century, the vihara was completely destroyed by the Chola invaders, but subsequently renovated by King Parakramabahu the Great. The original Thuparamaya stupa is said to be in the shape of a heap of paddy. However, after the last restoration was done in 1862, the stupa had taken the shape of a bell. The remaining stone pillars around the Thuparamaya stupa indicate that it had once had a Chaityagira, a house enclosing the stupa. The roof over the stupa is not around today, but the supportive stone pillars in four concentric circles provide the evidence for its existence. The pillars are elegantly carved and fixed to the ground in a symmetric manner. මම ටශ්නිකයාරා විමල සූරිය. අද මම කියන්නේ නරසිය ගාථා. චක්කවඩංකිත රත්ත සුපාදෝ ලක්කන මණ්ඩිත ආයත පන්හි චාමර චත්ත විභූ සිත පාදෝ ईसाहित्वीय पितानारसेयो सक्य कुमारवरो सुकुमालो लक्कनविट्टित पुण्य शरीरो लोकहिताय गतो नरवीरो ईसाहित्वीय पितानारसेयो पुण्य सासंक निबो मुखवन्नो देवनारायण पियो नारनागो मत्तगाजिन्द विलासितगामी ईसाहित्वीय पितानारसेयो स्तुति. භාග්‍යවතුන් වහන්සේ මේ අයුරින් වදාලා. පින්වත් මහණෙනි, බොහෝ ජනයාගේ හිතසුව පිණිස, ලෝකානුකම්පාව පිණිස, දෙව් මිනිසුන්ගේ යහපත පිණිස චාරිකාවේ වඩින්න. දෙදෙනෙක් එකමග නොයන්න. මුල මැද අග පිරිසිදු උතුම් ශ්‍රී සද්ධර්මය දේශනා කරන්න. ඒ උතුම් රාතන් වහන්සේලා ගම් නියම්ගම් සිසාරා සදහම් සංදේශය පතුරවනු පිණිස චාරිකාවේ වැඩම කළා. භාග්‍යවතුන් වහන්සේද උරුවෙල් දනව්ව කරා වැඩම කළා. ධර්මය ව්‍යාප්ත කරන්න සංඝ සමාජය අත්‍යවශ්‍යයි. ගිහියන් විදියට අපි ධර්මය ඇසුවත් ඇසූ ධර්මය වෙනත් අයට කියා දෙන්නේ නැහැ. ඒත් හාමුදුරුවෝ කියන්නේ මේ අසිරිමත් ධර්මය ලෝකයට දේශනා කරන්නම කැපුණු පිරිසක්. උන්වහන්සේලා සීලු ගිහිසපත අතර දාලා අනගාരികත්වයට ඇතුළත් වන්නේ අන්න ඒ නිසයි. අන්න ඒ විදිහට අනගාരികත්වයට ඇතුළත් වීමෙන් පසු රහතන් වහන්සේලා බවට පත් වූ 69ක්
ලෝකයේ ප්‍රථම වතාවට ධර්ම ප්‍රචාරක කටයුතු සඳහා පිටත් වුණා. ඒ අදවන් ඉල්පුන් පොහෝ දිනකයි. ඒ ධර්ම ප්‍රචාරක කටයුතු පිළිබඳව කෙටි දහම් දෙසුමක් ගෙනෙන්නේ එංගලන්තයේ බාස්පා විශ්වවිද්‍යාලයේ මහාචාර්ය පූජ්‍ය දීගල්ලී මහින්ද ස්වාමීන් වහන්සේ විසින්. පින්වතුනි, අද අපි කතා කරන්න යන්නේ ඉල්පෝය දවස ගැන. ඉල්පෝය බෞද්ධ අපිට වැදගත් වන්නේ කොහොමද කියලා. අද මේ කිරණ වැඩසටහනින් සඳහන් කරපු ආකාරයට පසුවස් කාලය පසුවස් සමාදන් වුණාට පස්සේ පසුවස් කාලය ඉවර වෙන්නේ ඉල්පෝය දවසේ අද දවසේ. අපිට බෞද්ධයන් වශයෙන් බලපුවම ලෝක බෞද්ධයන් වශයෙන් බලපුවම ශ්‍රී ලාංකික බෞද්ධයන් වශයෙන් විතරක් නෙවෙයි, ලෝක බෞද්ධයන් වශයෙන් බලපුවමත් ඊටාම වැදගත් වෙන කාරණයක් තමයි ධර්මය දේශනා කළා. ඒ ධර්මය බුදුහාරන්ගේ ධර්මය අහලා ඒ ඉසිපතනේදී බරණස් ඉසිපතනේදී බුදුහාමුදුරුවෝ 3 මාසයක් වස් කාලය ගත කළා. ප්‍රථම ධර්ම දේශනාව කළා. බුදුහාමුදුරුවොත් ඇතුළුව 69ක් රහතන් වහන්සේලා ලෝකයේ ඇතිවිච්ච දවස තමයි මේ ඉල්පෝය දවස සඳහන් කරන්නේ. එතකොට අපි අද මේ වැඩසටහන අහන අය කල්පනා කරන්න පුළුවන් ඇයි අපිට මේ ඉල්පෝය වැදගත් වෙන්නේ කියලා. ඒකට හේතුව තමයි බුදුහාමුදුරුවන්ගේ ධර්මය අවබෝධ කරගත් ශ්‍රාවක පිරිස රහතන් වහන්සේලා 69ක් බවට පත්වීම. එතකොට මේ 69ට අයිති වෙනවා යසකොළ පුත්‍රය සහ ඔහුගේ 54ක් වූ ශ්‍රාවක සමූහයේ මිතුරු පිරිස සහ පස්වග මහණුන්. එතකොට මේ 69ට බුදුහාමුදුරුවෝ අවවාදයක් දුන්නා. ඊටම වැදගත් අවවාදයක්. ඒ අවවාදේ තමයි චරත භික්ඛවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය අත්තාය හිතාය සුඛාය දේව මනුස්සානං කියලා. මේ බෞද්ධ පිරිතුන් කොච්චරවත් මේ වචනය අහලා ඇති. එතකොට මේක ඉංග්‍රීසියෙන් කියනවා Great Commission කියලා. එතකොට මේ වචන වලින් තමයි බුදුහාමුදුරුවෝ මේ ධර්මයේ ප්‍රචාරය කිරීමට පදනමක් දැම්මේ. දැන් එංගලන්තේ තියෙන පන්සල්, අනිත් රටවල් වල තියෙන පන්සල්, අනිත් රටවල් තියෙන බුදුදහමට පදනම වැටුනේ මේ ඉල්පෝය දවසේ මේ බුදුහාරෝ දීප අවවාදේ. බුදුහාරෝගේ අවවාදේ උනේ රහතන් වහන්සේලා දෙනමක් එක මාර්ගය යන්න එපා, එක නමක් යන්න. ඒ යනකොට තමන්ගේ ආත්මාර්ථය කියන්නේ අත්හිතාය කියන්නේ ඒකයි. තමාගේ හිත නැත්නම් ස්වාර්ථය හරිගස්ස ගන්න ගමන්ම අනිත් අයගේ පරහිත අනිත් අයගේ යහපත ඇති වෙන විදිහට වැඩ කරන්න කියලා. එතකොට බුදුදහම තමන්ගේ දියුණුව පමණක් කතා කරන ආගමක් නෙවෙයි, අනිත් අයගේ දියුණුවත් කතා කරන ආගමක්. ඒතර මෙතන වචන යෙදিলা තියෙනවා බහුජන හිතාය බහුජන සුඛාය කියලා. හිත කියන්නේ යහපත, සුඛ කියන්නේ සැප. එතකොට ගොඩාක් දෙනෙක්ගේ සැපත තමයි බුදුදහම බලාපොරොත්තු වෙන්නේ. එතකොට මෙතන තවත් වැදගත් වචනයක් බුදුහාරෝ කියනවා, ඒ ධර්මයේ දේශනා කරන්න ඕන අනුකම්පාව ඇතුව. ඒ අයට ලෝකයේ සිටින අයට යහපත පිණිස තමයි ධර්මයේ දේශනා කරන්න ඕන. එතකොට ඒක තමන්ගෙත් යහපත හැදෙන ක්‍රමයක්, අනුන්ගෙත් යහපත හැදෙන ක්‍රමයක්. එතකොට බුදුහාමුදුරුවෝ ඒ කියපු වචනවල ක්‍රියාත්මක වෙලා, ඒ වචන ක්‍රියාත්මක වෙලා අශෝක රජුරුව 3 වන සංගායනාවෙන් පස්සේ රටවල් 8කට ධර්ම දූතයන් යවුවා. ලංකාවටත් මිහිඳුහාමුදුරුවෝ පැමිණියා. ඉතින් එතනින් තමයි මේ තේරවාදී බුද්ධ ආගමට හොඳ පදනමක් වැටෙන්නේ. ඒ පදනම වැටලා තියෙන්නේ මේ ඉල් පොහොය දවසේ බුදුහාමුදුරුවෝ ඒ බරණැස
වැඩ ඉඳලා බරණැස ඉස්පතනාවේ වැඩ ඉඳලා ඒ දේශනා කරපු මේ චරත වික්කවේ චාරිකං බහුජන හිතාය කියන වචන වලින් තමයි මේ බුදුදහමේ ධර්ම දූත කියන ධර්මය බෙදා ගැනීම කියන අදහස ඇති වෙලා තියෙන්නේ. ඒක නිසා අපි කල්පනා කරගන්න ඕන අපිට පුළුවන් විදියට අපිත් මේ බුදුහාරන්ගේ අවවාදයට අනුකූලව ජීවත් වෙන්න අද අදිස්ථාන කරනවා කියලා මේ අහන හැම දෙනාම තමන්ගේ සිතට ගන්න අවශ්‍යයි කියලා මම කල්පනා කරනවා. තෙරුවන් සරණයි. My name is Saving Vijayasinghe and I'm from Atula Dasana Dhamma School. Today is Il Full Moon POYA Day and I'm going to be talking about it. Il Full Moon POYA Day falls on November. This is the last POYA of the Vasana rainy season. With the end of the Il POYA, the Katina Pinkama should end. The Katina Pinkama is considered one of the most highest deeds in Buddhism. During this time, Buddhist monks stay inside their premises due to heavy rains. This roughly happens for 3 months. A number of events took place on the Il POYA Day. The announcement of the future Buddhahood, Maitri Bodhisattva, the first Buddhist missionary activity by the 60th Arahat, Jatila brothers entering the Buddhist order, festival of Deva Harahana, or ascent to heaven by Gautama Buddha, accepting a robe from the future Buddha Maitri, who was a disciple of the Buddha, the passing away of the chief disciple Sariputra. Thank you for listening to my speech. Buddha Saranai. තෙරුවන් සරණයි. කරණීය මත්ත කුසලේන යන්තං සම්තං පදං අවිසමිජ්ජ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුතු අනතිමානේ සන්තුස්ස කෝච සුබරෝච අප්පකිච්චෝච සල්ලෝක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්දෝ නචකුද්දන් සමාචරේ චිංචියේන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යුන් සුඛිනෝ වාකේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේකේචිපාන භූතත්වී තසා වාතාවරාවා අනවශේෂ දීකාවායේ මහන්තාවා මජ්ජිමාරස්ස කානුක තූලා දිත්තාවායේ වාද්දිත්තායේ චිදූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භවේ සීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා නපරෝ පරන්නිකුද්බේච නාති මඤ්ඤේත කත්ත කිනංකන්ති බියාරෝසනා පතික සංඥා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මෙත්තේය මාතා යතනි අම්පුත්තං ආයසායේක පුත්ත මනුරක්කේ එවං පිසබ්බ භූතේසු මාන සම්භාවේ අපරිමාණ මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවේ අපරිමාණ උද්දං අදෝත තිරියංච අසම්වාදං අවේරං අසපත්ත තිත්තං චරන්නි සින්නෝවා සයනෝවා යාව තස්ස මිගත මිද්දෝ ඒතං සතින් අදිෂ්ඨේය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං චානුපදම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේ සුමිනෙය්‍ය ගේදන් නහි ජාතු ගබ්බසෙය්‍ය පුනරේතිති. බුදු සරණයි. ගෞතම බුද්ධ ශාසනයේ දකුණු අග්‍රශ්‍රාවක ධර්මසේනාධිපති ප්‍රඥාලාභී භික්ෂූන් අතර අග්‍ර වූ සරියුත් මහරහතන් වහන්සේගේ අප්‍රමාණ වූ ගුණයන් පිළිබඳව විග්‍රහ කෙරෙන කෙටි ධර්මදේශනාවක් තුළින් සුපුරුදු පරිදි අප හා සම්බන්ධ වන්නේ එක්සත් රාජධානියේ ප්‍රධාන සංඝනායක ලන්ඩන් බෞද්ධ විහාරයේ නායක ප්‍රධාන අතිපූජ්‍ය බෝගොඩ සීලවිමල ස්වාමීන් වහන්සේ. ඔබ සැමට තුන්වන්ගේ සරණ ලැබේවා කියලා මම ඉල් පොය දවස එළඹෙන නිසා මේ අවුරුද්දේ පොය දවස් අපිට සමූහ වශයෙන් සිල් සමාදන් වීම භාවනා කිරීම ආදී කටයුතු වලට යෙදෙන්නට ලැබුණේ නැහැ. එහෙත් අපි බණ ඇසීම් භාවනා කිරීම
අතපසු කළේ නැති බව මා දන්නවා. බොහෝ දෙනෙක් මේ දැන් තියෙන මේ තාක්ෂණය උපයෝගී කරගෙන මේ sannivedana තාක්ෂණය තුලින් ධර්ම ශ්‍රවණය කිරීම, භාවනා කිරීම, ධර්ම සාකච්ඡාවලට සවන් දීම ආදී කටයුතු වල නිරත වුණා. ඒක නිසා එක්තරා විදිහකට අපේ ධර්මාවබෝධය පිණිස අපි උනන්දු වෙච්ච බව අපි සතුටු වෙන්නට ඕනේ. ඉල් පොය ඊටම වැදගත් පොයක් අපේ තියෙන මේ පොය දර්ශනය අනුව ඉල් පොයේ වටිනාකම එකක් තමයි අපේ අග්‍ර ශ්‍රාවක සරියුත් මහා රහතන් වහන්සේ මේ ශාසනයේ බිහි වෙච්ච බුදුරජාණන් වහන්සේට පමණක් මේ ප්‍රඥාවෙන් දෙවෙනි වෙච්ච රහතන් වහන්සේ. උන්වහන්සේ බුදුරජාණන් වහන්සේ හැරුණු විට මේ ශාසනයේ මේ මහා සංඝ රත්නයට බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ධර්ම දේශනා පවත්වලා බොහෝ ධර්ම ශ්‍රවණයට ලොකු සේවයක් කරපු ලොකු උපකාරයක් කරපු රහතන් වහන්සේ නමක්. අපි දන්නා පරිදි බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක පදවි තමයි උන්වහන්සේ ඉස්සර වෙලාම මේ බාර දුන්නේ. මෙයින් සරියුත් මහ රහතන් වහන්සේට බුදුරජාණන් වහන්සේගේ දක්ෂිණ අග්‍ර ශ්‍රාවක තනතුර දුන්නා. ප්‍රඥාවන්තයින් අතර ප්‍රධානීය විශිෂ්ටතම ශ්‍රාවකයන් වහන්සේ හැටියට උන්වහන්සේ පත් කළා. ඒ සමගම මුගලන් මහරහතන් වහන්සේ 이르දි බලය ඇති අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ නමක් හැටියට එම අවස්ථාවේදීම පත් කළා. සරියුත් මහරහතන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ දීර්ඝ කාලයක් කල්යාණ මිත්‍රයන් හැටියට ධර්මය සොයමින් තමන්ගේ ජීවිතයෙන් අත මිදිලා මේ ධර්මය සොයමින් මේ ගත කරපු බව අපි අහලා තියෙනවා. ඒ කාලේ උපතිස්ස නමින් සරියුත් හාමුදුරුවොත් කෝලිත නමින් මුගලන් හාමුදුරුවොත් ගත කළා. එතකොට මේ දෙදෙන රජගහනුවර වේළුවනාරාමයට වැඩියන අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ තමන්ගේ පැවිදි කරලා අග්‍ර ශ්‍රාවක පදවි බාර දුන්නා. ඉතින් ඒ අනුව ශාසනයට අතිශ්‍රේෂ්ඨ සේවයක් කරපු මහරහතන් වහන්සේ නමක් සරියුත් මහරහතන් වහන්සේ කියන්නේ. ඉතින් උන්වහන්සේගේ ජීවිත කතාව අපි සියලු දෙනාටම පුදුමාකාර ආශිර්වාදයක්, ඒ වගේම ආදර්ශයක්, ඒ වගේම අපි සියලු දෙනාටම ලොකු උද්‍යෝගයක් ඇති කරන චරිතාපදානයක් කියන එක ඔබ සෑම දෙනාම දන්නවා. එතකොට සරියුත් මහරහතන් වහන්සේ පිරිනිවන් පෑවේ බුදුරජාණන් වහන්සේගෙන් අවසර අරගෙන. උන්වහන්සේගේ මෑණියනුත් ගෙදර ඉඳදී තමයි පිරිනිවන් පෑවේ සරියුත් මහරහතන් වහන්සේ. ඉතින් බුදුරජාණන් වහන්සේට වැඳ වන්දනා කරලා බුදුරජාණන් වහන්සේගෙන් අවසර අරගෙන ඒ තමන්ගේ උපන් ගෙදරට වැඩම කරලා මෑණියනුත් ඉඳදී සරියුත් මහරහතන් වහන්සේ පිරිනිවන් පෑවා කියන කාරණය ඔබ අප හැමදෙනාම අහලා තියෙනවා. ඒ සඳහා උන්වහන්සේ මේ ඉල් පොය දවසේ තමයි උන්වහන්සේ ඒ බුදුරජාණන් වහන්සේගෙන් අවසර අරගෙන තමන්ගේ ගෙදරට වැඩම කළේ. ඉතින් ඒක නිසා සරියුත් හාමුදුරන්ගේ ජීවිතයේ අවසාන අවස්ථාව මේ ඉල් පොය දවසේදී තීරණය වුණා.
ඒ නිසා අපි සියලු දෙනාම සරියුත් මහරහතන් වහන්සේගේ ගුණය සිහිපත් කරන පෝය දිනයක් හැටියට ඉල් පෝය දවස සඳහන් කරන්නට පුළුවන්. ඒ හැරුණු විට මේ භයානක පැන්ඩමික් කාලය තුලදී ලෝකයේ මේ ලක්ෂ ගණන් දසලක්ෂ ගණන් මේ මිනිසුන් මේ භයානක රෝගයට ගොදුරු වෙලා මිය පරලෝ ගියා. තවත් ලක්ෂ ගණනක් මේ රෝගයට ගොදුරු වෙලා සිටිනවා. අපි සියලු දෙනාම බයෙන් සැකෙන් කාලය ගත කරන්නේ. ඒක නිසා මේ භයානක කාලය තුලදී අපේ සිතේ ධෛර්යය ඇති කර ගැනීමට ආධ්‍යාත්මික ශක්තියින් දියුණු කර ගැනීමට මේ පෝය දවසේදී කරන බණ භාවනා ආදිය ඊටාම ප්‍රයෝජනවත් වෙනවා. ඒ නිසා අපේ තියෙන චිත්ත ධෛර්යයේ තියෙන ශක්තිය ආධ්‍යාත්මික බලය දියුණු කරගෙන මේ භයානක කාලය තුලදී බොහොම සීයෙන් කල්පනාවෙන් ආගමේ බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රයේ සරණ පිහිට හැම විටම අපි ළඟ තිබෙනවා, අපිට ලැබෙනවා ඒ ආශිර්වාදය කියන එක මතක තබාගෙන මේ භයානක අවස්ථාවට බොහොම කල්පනාවෙන් මුණ දීලා ධර්මයට වැඩියෙන් හිත දීලා සමන් දීලා ධර්ම ඥානෙ දියුණු කරගෙන කටයුතු කරන්න අපිට තවත් අවස්ථාවක් ලැබෙනවා කියලා මේ ඉල් පෝය දවසේදී කල්පනා කරන්න කියලා ඔබ සැමට මතක් කරනවා. සියලු දෙනාටම මේ ලන්ඩන් බෞද්ධ විහාරස්ථානයේ සිට මේ කරන ආශිර්වාදය ඔබ සැමටම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ නම සේහා තෙරුන්ලි ජාගටගේ. මම ඉගෙන ගන්නේ අතුල දස්සන දහම් පාසලේ. අද මම කියන්න යන්නේ සංඝරත්නයට වඳින ගාථාවයි. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුර්ලභේල මයාලත්තං බුද්ධ පුත්තං නමමහං සාරිපුත්තාති තේරාණං නාගතං පටිපාටිය සද්දා සීල දයා වාසං බුද්ධ පුත්තං නමමහං. ඔබ සමජ තෙරුවන් සරණයි. තරුණ දුවදරුවන් යහමගට ගැනීම සඳහා කෙටි දහම් දෙසුමක් ගෙනෙන්නේ කිරණ ටීවී අපත් සමග නිරන්තරයෙන් සම්බන්ධ වන දැනට ඇමරිකා එක්සත් ජනපදයේ වැඩ වාසය කරන පූජ්‍ය දේදුනුපිටියේ උපනන්ද ස්වාමින් වහන්සේ විසිනුයි. Hello, thank you Kiran TV London for asking me to share some Buddhist insights for young people. Today, the November full moon, POYA. Today I'm going to talk about the dark room syndrome. It could be a syndrome, it could be a disorder, unless otherwise dealt with psychologically. Now, what Buddha means by the dark room syndrome is that people, when they feel left out or lonely, they prefer to lock themselves up in a dark room, and they are hesitant to come out of the darkness in order to enjoy some sunshine. Now, especially when it comes to young people, it is common among the young people that they tend to lock themselves up in the dark room so very easily. What I mean by dark room here, it doesn't have to be taken literally. So it has to be taken psychologically, metaphorically. Dark room in that particular teaching of the Buddha means that you tend to spend the day and night in a kind of inner world that is all dark, and then you are hesitant to associate with people, even with your best friend, even with your siblings or parents,
despite the fact that you have all comfort in your life and friends and people that you can boast about, you tend to ignore all that and tend to spend most of the day in loneliness. And then I have spoken to lots of young people. They actually would like to turn the lights off inside their room, and then they would like to at times lie in fetal position or cry or lament, and they would hardly come out of the room. So in that sense, the dark room thing is both physical, both literal and metaphorical. And then so why you love to lock yourself up in a dark room, meaning in your own room with the lights turned off, is that you are already living in an inner world which is dark. And then, but that's not going to help you out. The more you spend in darkness, in loneliness, so that you will end up having no U-turn. And you may even end up in depression. You may even end up in denial. And in order for you to pull yourself out of that inner dark world, or your own room, which is actually dark since all the lights are turned off as you prefer, so that you're going to be in a worse situation. And then so that even if you are reluctant to talk to your parents or loved ones or friends, and then you try hard and come out of the dark room, come out of the darkness, and then go to a park and in the morning and enjoy the sunshine. So at that point, we come across a very beautiful term in Buddhism, that is sunshine mindfulness. And the more you spend yourself in loneliness, in your inner dark world, in your literally dark room, so you will continue to suffer more and more. And always you need to share your feelings. But before you start sharing your feelings, you need to have to spend some time by yourself in the sunshine. Even though, what I mean by sunshine here, come out of your room and go to a quiet place like a park, or maybe your front yard, your backyard, and then close your eyes for a few minutes, enjoy the deep breath, and open your eyes and just look around and enjoy the surroundings. Unless otherwise you do that, you will end up in a very painful situation. And that's all for today. Thank you for listening, my younger friends. तब प्रिय किया
Veera from Atula Dastana Dhamma School. I'm going to recite the Buduguna Alankarya Kavi. Kulunu men satvita patalanana sau padaruta elikala lovata sita නිතොරනමදිම් මුනිඳු සරණත ලංකර සසරහිම් දුරුකර කෙලෙස් බියගිම් සිදු කළ යුතු උතුම් වන්දිමු නවලෝතුරා සදහම් කිසි කෙනකුන් පමණ නොකලකි ගුණති අපමණ සතහට පිළිසරණ වන්දිම් අදරින් අරි සංගගන කයනම් අසාරය පවනම් පයංකාරය කියනුව දිවාරය කියම් බුදුගුණ අලංකාරය. Thank you. ගිහි පැවිදි දෙපිරිසටම වැදගත් වන පරිදි තම තමන් විසින් ඉටු කළ යුතු යුතුකම් හා වගකීම් පිළිබඳව සූත්‍ර පිටකයේ සඳහන් තවත් එක් සූත්‍රයක් වන සිංහාලෝවාද සූත්‍රය පිළිබඳව ධර්මානුකූල විවරණයක් ගෙනෙනු ලබන්නේ සුපුරුදු පරිදි දහම් කිරණ වැඩසටහනත් සමග සම්බන්ධ වන ලන්ඩන් විහාරයේ විහාරවාසී අතිපූජ්‍ය කළුගමුවේ කස්සප ස්වාමීන් වහන්සේ විසින්. තෙරුවන් සරණයි. May the blessings of the Noble Triple Gem be upon you all. On this full moon day, I am going to be talking about in this short sermon one important, valuable discourse of the Buddha. In a series of short sermons, I have so far shared with you some important and well-known discourses from the Buddhist canon, from the Tripitaka. Today I have chosen another important and also very well-known discourse of the Buddha from the Buddhist canon, from the Tripitaka. Today I am going to be talking about Singalovada Sutta. This sutta is from the Sutra Pitaka and from the Digha Nikaya, from the long discourses of the Buddha. And this is recorded as the 31st sutta in the Digha Nikaya, among the long discourses of the Buddha. Singalovada Sutta is very well known among lay people mainly, as this is a discourse which was preached by the Buddha aiming the lay society. So let us see what are the important teachings, dharma taught by the Buddha in this teaching. Before that, let's see to who did the Buddha preach this sutta and where and why. And also this term, Singalovada, what does it mean? Singalovada, which literally means the advice or admonition to Singala. But this sutta, this term, the title of the sutta, Singalovada Sutta, has been rendered into English usually as the layman's code of discipline. There's a reason for that. And let us see now, why did Buddha preach this sutta and to who and where did Buddha preach this sutta? There was this young man, a Brahmin youth called Singala at the Buddha's time. And Singala, this Brahmin youth, upon the instruction of his father, after the demise of his father, he continued the family tradition of this Brahmin clan. And the first and foremost thing in the day he would do is that
upon the instruction, advice of his father, he would go to the river and would have a bath in the river, and then he would worship the 6 directions: north, east, west, south, up and below. So this was his practice, and he continued this every day, because that is how he was instructed, advised by his Brahmin father before his death. So being a very loyal and very good Brahmin youth, Singala continued this practice every day. And one day, the Buddha saw this, and he thought, and he knew, the Buddha knew that this Singala, or to this Singala, to this Brahmin youth, he can teach a good lesson by using his own practice, the practice of worshipping the 6 directions. So one day Buddha went to this Brahmin youth called Singala, and he asked a question: why do you do this? Why do you worship the 6 directions? And then Singala replied to the Buddha, saying that this is what I was instructed, I was taught by my father. In order to respect my religion, my Brahmin teaching, I should worship the 6 directions. Then Buddha told him, according to my doctrine, my teaching, my dharma and my discipline, the 6 direction mean the 6 type of people who are related, who are connected with your life. So in order to respect them, what you need to do is that you need to understand what are your duties and responsibilities towards these 6 types of people and fulfill them. So as the 6 directions, Buddha said, your parents, your teachers, your employer and employees and friends, and those are the people that you should respect, and also those are the people to whom you should fulfill your responsibilities and duties instead of worshipping mere 6 directions. So that was the Buddha's reply. And this Singala, this Brahmin youth, was impressed, and he wanted to know what are the duties and responsibilities that one should fulfill towards these different types of people who are connected, who are related to one's life. Now, advising this Singala, Brahmin youth, the Buddha preached this Singalovada Sutta, what is called the layman's code of discipline. And also actually, when you consider the content, the teachings Buddha had preached in this sutta, we can say that nothing in the duties of a householder is left unmentioned in this sutta. And when you practice this sutta, when you understand what are your reciprocal duties and what are your responsibilities, and when you try to fulfill these, what you can always expect is the growth in your life, not the decay. So in that sense, this is very important. Okay, now let us see what are the contents, what are the teachings Buddha had preached in this Singalovada Sutta. Mainly Buddha had shown us there are different ways that you should avoid, things that you should not do, which can cause many harms in many ways in the life of a lay person. So in that regard, Buddha has preached in this sutta, there are these 14 evil ways a householder, a lay person, lay man or a woman should avoid, because they can bring you harm, such as associating with evil or bad friends, and using drugs and intoxicants, or doing gambles, etc. and etc. There are 14 evil ways that a householder should avoid. And also, after that, in this sutta, as I mentioned at the beginning,
taking different parts of a society, parents and children, teachers and students, employers and employees, husband and wife, taking different parts of a society, different roles of a lay person's life. Buddha has shown us what are your reciprocal duties and responsibilities. Now, if you are a parent, what are your duties that you should fulfill towards your children? If you are a child, what are your duties and responsibilities you should fulfill towards your parents? If you are a teacher, what are your responsibilities that you should fulfill towards your students? And if you are a student, what are your duties and responsibilities and the ways in which you should behave and respect your teachers? So like that, between different parts of the society, different roles of a lay person's life, Buddha had shown the duties and responsibilities that we should be aware of, and also that we should fulfill in order to make our lay life a better one, a successful one. So in that regard, this sutta, Singaloa the Sutta, is very much important in a life of a lay person. So as I said, when you practice, when you first understand what are your duties and responsibilities, your reciprocal duties, and when you try to fulfill these as a lay person, whatever the role you may be playing in the society, as I said, you can be a parent, you can be a child, you can be a husband, wife, employer, employee, whatever it is. You can, if you know what are your duties and responsibilities, and also if you try to fulfill these, your life will be growing. The growth is the only thing to be looked for, to be expected, not the decay in your life, no declines. So it is very important that as lay people, you should study and understand your duties, which are taught in this very important teaching of the Buddha in Singaloa Sutta. So in a doctrine, in a dharma, which is aiming to end the suffering, to go to the Nibbana, to attain the supreme bliss of Nibbana, Buddha has never forgotten what is the importance of somebody's life, importance of a lay person's life, and to be successful in a lay person's life. So therefore, I would like to invite you all very cordially that please study this sutta, Singaloa the Sutta, and understand the duties and responsibilities, and understand your different roles you are playing and you will be playing in your life, and then try to fulfill the relevant responsibilities and duties towards others. When you do that, the others also will respect you, and they too will fulfill their duties towards you. Now, in this way, the society can be a very peaceful and harmonious one, and there won't be any conflicts, any problems among the people. And this, in that way, this sutta contributes hugely towards the peace and harmonious existence in the society. Therefore, I would like to invite you all to study this sutta, learn this sutta, and most importantly, practice what is taught in this Singaloa Sutta. And I hope and I'm sure that you will all gain benefits, and you will all make your lay life a better and successful one. May you all be well, happy and peaceful. My name is Elisha Munasinghe and I'm from Atula Dhamma School. Today I'm going to talk about the 10 supreme powers of Lord Buddha. It is only through the Lord Buddha's teachings that we can learn his 10 supreme powers, the 4 wisdoms of self-confidence and all other wisdoms. The pious devotees who have gone to the 3 refuges know this well. The Lord Buddha taught Venerable Sariputta that he possessed 10 fearless
unparalleled, extraordinary, confident, and profound powers, and they are called the 10 powers of Lord Buddha. Lord Buddha stated that when he preached to the world the truth with these 10 powers, that is like a lion's roar which transcends all other sounds of other animals. He also compared it to a Brahma wheel which goes beyond all other teachings. The Lord Buddha has very clearly shown his 10 supreme powers as follows. The Lord Buddha has realized the things that will happen and the things that will not happen in the future in the exact way. This is his first supreme power. The Lord Buddha has clearly realized the results of any karma belonging to the past, present, and future, its reasons, and the place where it gives its results. This is his second supreme power. The Lord Buddha has realized the way the birth of any individual takes place and what factors lead to that birth. He understands all the parts leading to birth in the heavenly worlds, the human worlds, and the lower worlds. This is his third supreme power. The Lord Buddha has realized the way how worldly beings match with each other. That is, the ignorable co-seal with the ignorable, the ungrateful ones with the ungrateful ones, the bad with the bad, the good with the good, and the various and different matchings, natures as they really are. This is his fourth supreme power. The Lord Buddha has realized the diversity of beings and their various types of behaviors, desires, and emotions. It is accordance with this knowledge that he teaches the Dhamma, so that beings may best understand his teachings. This is his fifth supreme power. The Lord Buddha has realized the exact way how a person's abilities develop, how they deteriorate, and accordingly their potential to realize the Dhamma. This is his sixth supreme power. The Lord Buddha has realized the reasons for the decline of dhyana, vimokka, samadhi, and sampatti that one gains a result of meditation and how to develop them again in the exact way. This is his seventh supreme power. The Lord Buddha has realized how he has spent his past lives, not 1 or 2 lives, but he can recollect infinite numbers of past lives as they really were. This is his eighth supreme power. Lord Buddha has realized the way how beings pass away and reappears according to their karma in its exact way, and how those who collect demerits to go to lower worlds and how those collect merits to go to heavenly worlds. This is his ninth supreme power. The Lord Buddha has realized that through his efforts and wisdom, he has eradicated all defilements and attained arahatship. This is his 10th supreme power. The way our Lord Buddha with these supreme powers preached the Dhamma confidently in the presence of gods, humans, Maras, Brahmins is unimaginably wonderful. Teruvan Saranai. බුද්ධ දේශනාවේ සඳහන් වන පරිදි අප විසින් තැන්පත් කරගත යුතු සැබෑ නිදානය කුමක්ද යන්න පිළිබඳව අප භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ විසින් නිදි කණ්ඩක සූත්‍රයෙන් මැනවින් විග්‍රහ කොට තිබෙනවා. එම සූත්‍රය ආශ්‍රයෙන් ඔබේ ජීවිතයට ගත හැකි වටිනා කෙටි ධර්ම පණිවිඩයක් සුපුරුදු පරිදි ගෙනෙනු ලබන්නේ කීතෘ අතුලදස්සන දහම් පාසලේ ප්‍රධානාචාර්ය ශාස්ත්‍රවේදී බණ්ඩාර වන්නකු මහත්මයා විසිනුයි. අයිබෝවන් පුන් පොහෝ දින ඔබ සෑම සියලු දෙනාම හමුවීමට ලැබීම පිළිබඳව ඉමහත් සන්තෝෂයට පත් වෙනවා. පින්නතුනි, මේ පින්නතුන්ට අද මම ප්‍රකාශ කිරීමට බලාපොරොත්තු වන්නේ
නිදිකණ්ඩක සූත්‍රය. කුද්දක නිකායේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ නිදිකණ්ඩක සූත්‍රය ඇසුරින් ධර්ම කරුණු කීපයක් ප්‍රකාශ කිරීමට මා බලාපොරොත්තු වෙනවා. නිදින් නිදේති පුරිසෝ ගම්බීරෝ ඔද කන්තිකේ අත්තේ කිච්චේ සමුප්පන්නේ අත්තායමේ භවිස්සති. බුදුරජාණන් වහන්සේ පින්නතුනි මේ ගාථාවෙන් පැහැදිලි කර දෙන්න බලාපොරොත්තු වෙන්නේ නිධානයක් පිළිබඳව. මේ පින්නතුන් අහලා තියෙනවා නිධාන පිළිබඳව නොයෙකුත් කතා. සමාජයේ ජීවත් වෙනකොට පින්නතුනි අපිත් නිධානයක් තැන්පත් කරගත යුතුයි. යම් පුරුෂ තෙමේ හෝ ස්ත්‍රිය තෙමේ විසින් භාණ්ඩ ආදී රැස් කරලා මිල මුදල් හෝ වේවා ආභරණ හෝ වේවා වටිනා වස්තු රැස් කරලා මල්ලක දාලා පොළොව යටට වලක් හාරනවා. පොළොව යටට වලක් හාරලා වතුර හම්බෙන පෙනෙන නොපෙනෙන මානයේදී මේක තැම්පත් කරනවා. තැම්පත් කරලා අර හාරපු වල වහලා දානවා. වහලා දාලා එයා හිතනවා මට කරදරයක් වුණාම හිංසාවක් වුණාම පීඩාවක් වුණාම මට මේක ගන්නට පුළුවන්. නඩු හබයක් ආපුවාම මට මේ නිධානය ආරලා ආපහු අරගෙන සුඛ වේරණේ සඳහා යොදා ගන්න පුළුවනි කියලා හිතලා ඒ විදිහට තැම්පත් කරනවා. මෙන්න මේ තැම්පත් කරන ලද නිධානයට පින්නතුනේ ඊට පස්සේ මොකද වෙන්නේ? සොර සතුරා විසින් පැහැර ගන්නට පුළුවන්. එහෙම නැත්නම් ජල සමීපයේ තියෙන මෙම ආභරණ හෝ වේවා මේ වස්තුව විනාශ භාවයට පත් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් ස්වාභාවික විසනයක් ආපුවාම මේ සම්පත් ටික ඔක්කොම විනාශ වෙලා යන්නට පුළුවන්. නිධානය තැම්පත් කරපු තැන Tamanට අමතක වෙන්නට පුළුවන්. වයසට ගියාම මොලේ අවුල් වෙනකොට මේක තැම්පත් කරපු තැන අමතක වෙලා යන්නට පුළුවන් පින්නතුනි. ඒ නිසා මේක බොහෝ විට සතුරා විසින් පැහැරගෙන යන්නටත් පුළුවන්. ඔන්න ওই විදිහට යම්කිසි පුරුෂතමේ කෙනෙක් විසින් ඒ නිධානය තැම්පත් කරනවා නම් ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ ඒක මෝඩ ක්‍රියාවක් හැටියට. එතනදී බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා අප සමාජයේ ජීවත් වෙනකොට අප විසින්නුත් නිධානයක් තැන්පත් කළ ගත යුතුයි. හැබැයි මේ තැන්පත් කරන ලද නිධානයේ පින්වතුනි තමන්ගේ මරණය තෙක් ඊළඟ ආත්මය ඊළඟ ජීවිතයේ කෙරෙහිත් අපි රැගෙන යන බව බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. අපි දැන් බලමු අපි විසින් තැන්පත් කරගත යුතු නිධානයේ කරුණු කාරණාදි මොනවද කියලා. ඊටාම කෙටියෙන් මේ පින්නතුන්ට මම මේක පැහැදිලි කරලා දෙන්නම්. යම්කිසි කෙනෙකු විසින් දන් දීමෙන්, සිල් රැකීමෙන්, භාවනා කිරීමෙන් තමන්ගේ ජීවිතය සරසා ගන්නවා නම් පින්නතුනි ඒක තමයි ලොකුම නිධානයේ හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඒ වගේම චිත්ත දමනය, චිත්ත සංයමය අප තුළ ඇති කරගත යුතුයි. සමහර විට සමාජයේ දකින්නට පුළුවන් ස්වාමි පුරුෂයා බිරිඳ යක්ෂ සේනාධිපතිවරු ආරූඪ කරගෙන වගේ බොහෝ කලහෝලකා ඇති කර ගන්නවා. කිසිම චිත්ත දමනයක් නැහැ. දරුවෝ අතර හෝ වේවා, නෑදෑ හිතමිතුරන් අතර හෝ වේවා, වෛරය උද්දීපනය කරගෙන මායම් වෙලා වගේ තරහව, ක්‍රෝධයේ, වෛරය, චිත්ත දමනයකින් තොරව මිනිසු ජීවත් වෙනවා. ඒ නිසා තමා තුළ චිත්ත දමනය ඇති කර ගන්නවා නම් ඒකත් අර නිධානයක් හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. තුන්වෙනි කාරණය පින්නතුනි කෙලෙස් සංසිඳවන්නට ඕන. අපි සමාජයේ ජීවත් වෙනකොට කෙලෙස් සංසිඳවන්නට ඕන. ලෝභ, දෝෂ, මෝහ. ලෝභය දුරු කරගන්නේ කොහොමද පින්නතුනි? දන් දෙන්නට ඕන. ද්වේෂය දුරු කරගන්නේ කොහොමද පින්නතුනි? මෛත්‍රී කරන්නට ඕන. මෝහය, මෝඩකම දුරු කරගන්නට ඕන කොහොමද පින්නතුනි? ධර්මයේ ශ්‍රවණය කරලා මොලේ දියුණුව ඇති කරගන්නට ඕන. ඇත්ත ඇති සැටියෙන් තේරුම් අරගෙන සමාජයේ ජීවත් වෙන්නට ඕන. ඒක තමයි අපි ඇති කරගත යුතු නිධානය වන්නේ. ඒ විතරක් නොවේ පින්නතුනි, හතරවෙනි කාරණේ මහා සංඝරත්නය උදෙසේ දන් පැන් පිළිගන්වන්නට ඕන. උන්වහන්සේලාට අපෝපස්ථාන කරන්නට ඕන.
එතකොට තමයි අපේ චිත්ත දමනය ඇති වෙන්නේ. එතකොට තමයි අපේ ජීවිතයේ සාර්ථක ජීවිතයක් බවට පත් වෙන්නේ. මෙලොව විතරක් නොවේ පරලොව ජීවිතය සාර්ථක වන්නේ මහා සංඝරත්නය කෙරෙහි දන් පින් පිළිගන්නට ඕන, ගෞරව කරන්නට ඕන, උන්වහන්සේලා ආරක්ෂා කරන්නට ඕන, අප උපස්ථාන කරන්නට ඕන. පස්වෙනි කාරණේ හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා නිදිකණ්ඩක සූත්‍රයේදී පින්නතුනි අමුත්තන් කෙරෙහි සැලකිලි සම්මාන දක්වන්නට ඕන. තමන්ගේ ගෙදරට පැමිණෙන හැමෝටම අප උපස්ථාන කරන්නට ඕන, කෑම් බීම ඇඳුම් පැළඳුම් දීලා ඒ අය සන්තෝෂමත් කරගන්නට ඕන. ඒකත් හොඳ නිධානයක් හැටියට තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. වැදගත්ම කාරණේ වන්නේ ඊළඟ කාරණේ පින්නතුනි. තමන්ගේ මව්පියන්ට අප උපස්ථාන කරන්නට ඕන. තමන් මේ ලෝකයට බිහි කරලා අතපය නොකඩ හදලා වඩලා අධ්‍යාපනය ලබා දීලා සියලු සම්පත් වියදම් කරලා තමා අද ඔය තත්ත්වයේ ඉන්නේ තමන්ගේ ආදරණීය දෙමව්පියෝ නිසා. ඒ නිසා ඒ දෙමව්පියන්ට අප උපස්ථාන කිරීම නිධානයක් තැන්පත් කළ හා සමානයි. සමාජයේ ජීවත් වන මිනිස්සු ඉන්නවා පින්නතුනි. වයසට ගිය දෙමව්පියෝ දෙන්න මැරෙනකම් බලාගෙන ඉන්නවා පාන්සුකුල දෙන්න. මැරිච්ච ගමම්ම ගිහිල්ලා මරණාසන්න සමිතියට කියනවා මගේ අම්මා තාත්තා මිය ගියා කියලා එතනින් ගන්නවා මරණාධාර සමිතියෙන් හම්බෙන සල්ලි ටික. එහෙම අරගෙන ඒක තමන්ගේ සුඛ විහරණය සඳහා යොදා ගන්නවා. ඕන තරම් අත්දැකීම් මට කියන්නට පුළුවන් පින්නතුනි. එහෙම නැත්නම් අම්මා තාත්තා අරගෙන ගිහිල්ලා මහපාරේ දාලා තමන් යන්න යනවා. ඉතින් ඒ නිසා නිධානය තැන්පත් කරගන්නට ඕන නම් පින්නතුනි තමන්ගේ දෙමව්පියන්ට සැලකීම ඉතාම වැදගත් දෙයක් හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. ඒ විතරක් නොවේ තමන්ගේ නෑදෑ මිතුරන්ට, හිත මිතුරන්ට, අසල්වාසීන්ට ගරු කරන්නට ඉගෙන ගන්නට ඕන. මානයේ උද්දච්චකම මම අහවල් තැන අහවල් ලොක්කා, මම අහවල් තැන අහවල් විදිහට නිලයක් දරනවා, මම අහවල් ඉස්කෝලේ ඉගෙන ගත්තේ. මානයේ උද්දච්චය ඇති කරගෙන අනිත් මිනිස්සු පහත් කොට සලකනවා නම් පින්නතුනි ඒක වසල ගතියක් වගේම එය පිරිහීමේ ලක්ෂණයක් හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. එහෙමනම් අපි තැන්පත් කළ යුතු නිධාන තවත් නිධානයක් වන්නේ නෑදැටුවන්ට කෙරෙහි සැලකිලි සම්මාන දක්වලා ගෞරව සම්මාන දැක්වීම. ඒ වගේම දානමානාදී පින්කම් සිදු කරලා අපගේ මෙලොව ජීවිතයත් පරලොව ජීවිතයත් අපි සරසා ගන්නට කටයුතු සිද්ධ කරගන්නට ඕන පින්නතුනි. මේ ආදී කරුණු සිදු කිරීමෙන් මේ නිධානයේ පින්නතුනි අපිට මෙලොවට පමණක් නොවේ පරලොව ජීවිතයටත් මේක උපකාරී වෙන බවයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඒ නිසා සමාජයේ ජීවත් වෙනකොට අපි කල්පනා කරන්නට ඕන කවදා හරි දවසක අපි මරණයට පත්වෙන මිනිස්සු බව. සමහර මිනිස්සු ජීවත් වෙනවා මැරෙන්නේ නැති මිනිස්සු හැටියට ජීවත් වෙනවා. පනනම් තනාග පිනිබිඳු වෙන්නේ කොයි වෙලාවෙ පිනිබිඳුව බිමට වැටේද දන්නේ නැහැ. මේ ජීවිතය අස්තිරයි. ඒක අපි තේරුම් ගන්නට ඕන. ඒක තමයි මූලිකම දේ. මේ ජීවිතයේ අස්තිර බව තේරුම් ගත්තාම පින්නතුනි අපට චිත්ත දමනය ඇති කර ගන්නට ඉතාම ලේසියි. දවසකට එකපාරක් හරි හිතනවනම් අනේ මමත් කවදා හරි දවසක මැරිලා යනවා. ලෝභ දෝෂ මෝහ ආදී අකුසල මූල චේතනාවන් යටපත් කර ගන්නට අපිට ඒක හේතු භූත වෙනවා පින්නතුනි. ඉතින් ඒ නිසා මේ පින්නතුන් අද මේ පුන් පොහෝ දිනේදී කල්පනා කර ගන්නට ඕන. අපි ජීවත් වෙනකොට අපිට නිධානයක් තැන්පත් කරගත යුතුයි. එහෙමනම් අපි කල්පනා කරන්නට ඕන අපි තැන්පත් කරගත යුත්තේ මොන නිධානයේද කියලා. සල්ලි බාගේ එක්කාසු කරලා රන් රිදී මුතුමැණික් එක්කාසු කරලා පොළොව යට වලලනවද? එහෙම නැත්නම් කොහේ හරි තැනක සංගවා තබා ගන්නවද? එහෙම නැත්නම් දන් දීමෙන්, සිල් රැකීමෙන්, භාවනා කිරීමෙන්, චිත්ත සංයමය ඇති කර ගැනීමෙන්, කෙලෙස් සංසිඳවා ගැනීමෙන්, තමන්ගේ මවට පියාට අප උපස්ථාන කිරීමෙන්, මහා සංඝයා උදෙසා දන් පෙන් පිළිගැන්වීමෙන්, නෑදැටුවන් කෙරෙහි සැලකිලි සම්මාන දැක්වීමෙන් අපගේ නිධානය තැන්පත් කරනවාද කියන එක මේ පින්නතුන් තීරණය කළගත යුතුයි. ඒ නිසා
නිදිකණ්ඩක සූත්‍රයේ ඇසුරෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ මේ ධර්ම කරුණු ටික මේ පින්නතුන් හිතේ තැන්පත් කරගෙන මේවා බෞද්ධ සාර ධර්ම හැටියට හිතලා මේ සාර ධර්ම ටික එකින් එකට තමන්ගේ ජීවිතයට ගලපා ගන්න හැටියට මා මේ පින්වත් පිරිසගෙන් ඉල්ලා සිටිනවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. මම ඩිලන් ජයලත්ගේ අතුල දර්ශන ධම්ම ස්කූල්. උතුම් වූ සදහම් රසය ලෝපුරා පැතිරී ගිය පිම්බර ඉල්පුන් පොහොදින රාත්‍රියේ කිරණ ටීවී දහම් කිරණ විශේෂ වැඩසටහනෙන් සමුගන්නටයි මේ සූදානම. සමුගන්නට මත්තෙන් දහම් කරුණුවලින් අපව නිරන්තරයෙන්ම පෝෂණය කරන සීලම ස්වාමීන් වහන්සේලාටත් අතුල දස්සන දහම් පාසලේ ප්‍රධානාචාර්ය බණ්ඩාර වණ්ඩුකු මහතාටත් නිර්මාණ වලින් දායක වූ සීලම දුවදරුවන්ටත් දෙමාපියන්ටත් විශේෂ ස්තුතිය පුද කර සිටිනවා. ධර්මාබෝධය තුළින් ඔබේ ජීවිතයට යහපතක්ම වේවායි ප්‍රාර්ථනය කරමින් එළඹෙන උඳුවක් පොහෝ දිනේදීත් ඔබ හමු වන බලාපොරොත්තුවෙන් අපි සමුගන්නවා. තෙරුවන් සරණයි.